හායි කොහොමද යාළුවනේ? අපි තව පැටර්න් එකක් දිහා බලමු. අර කලින් පාඩම් වලින් අපි බලව පැටර්න් එක වගේ මම මේ පාර පෙන්නන්න යන්නේ කොහොමද ලොජිකල් පැටර්න් එකක් මේ ස්විච් එක්ස්ප්‍රෙෂන්ස් වලින් චෙක් කරගන්න කියලා. අපි මේ ටික මකමු. මකලා මම මෙතන කියනවා මම චෙක් කරන්න හදනවා ලොජිකල් පැටර්න්. හරි ඒක හරි ලේසි. අපි ඒක අර සාමාන්‍යයෙන් අපි තියෙන දන්න එක්සාම්පල් එකක් ගමු. මෙන්න මේ වගේ එකක් අපි තුමු මාක්ස් කියලා මම නිකන් දැන්ට දාන්නම්. හරි. ඊට පස්සේ මේක අපි චෙක් කරන්න. අපි තුමු හරි අපි ඊට පස්සේ මෙතනින් අපි පොඩි මෙතඩ් එකක් ලියා ගමු. මම කියන string check grade කියලා ගමු. අරගෙන මෙතන කියනවා int grade එක දාන්න කියලා. ඊට පස්සේ අපි expression එක check කරනවා මෙන්න මෙහෙම. m කියන එක මෙතනට එනවා. ඊට පස්සේ expression එක check කරනවා switch කියලා මෙන්න මෙහෙම. හරි. අන්න පළවෙනි එක. ඊට පස්සේ මම කියනවා කුඩායි 15ට වැඩි කුඩා නම් මොකද කරන්න ඕනේ? මම කියනවා your grade is f කියලා දානවා. ඊට පස්සේ ඔන්න දැන් මම චෙක් කරන ලොජිකල් පැටර්න් එකක්. එතකොට මෙහෙම කියමු 15ට සමානයි නම් හෝ විශාලයි නම් සහ මම කියනවා කුඩායි 35ට වැඩි අඩු නම් ඔන්න එක්ස්ප්‍රෙෂන් එක. මෙතන ගිහලා කියනවා your grade is s. අනිත් ළඟට ආපහු මම කියනවා විශාලයි නම් 35ට වඩා and කුඩායි නම් අපි තුමු 55ට වැඩිය. අන්න your grade is C. ඊට පස්සේ අපෝ මං කියනවා විශාලයි 55ට වැඩිය. ඔය සමානයි නම් ඊට පස්සේ කුඩායි 75ට වැඩිය. නම් your grade is B. අන්තිමට ඩිෆෝල්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම 75 හෝ 75ට වැඩි වෙන්න ඕනේ. එතකොට මොකද කරන්නේ? එතකොට මම කියනවා your grade is A. ඔන්න ලොජිකල් පැටර්න් එක අපි චෙක් කරා. දැන් අපි ගිහිල්ලා කියන්න පුළුවන් මෙන්න මෙහෙම console.writeline. ඇත්තට මේ marks කියන එක ඕන වෙන්නේ නැහැ මේකට අපිට. console.writeline කියලා මම කියනවා check grade. ඊට grade එක මම දැම්මොත් එම 56ක් කියලා මේක රන් කරලා බලුවොත් වෙන දේ බලන්න. 56ක් කියලා කියන්නේ මෙන්න මේ සීමාවේ. හරි. එතකොට අපි මේක රන් කරලා බලුවොත් now your grade is B කියලා එනවා. අපි මේක වෙනස් කරොත් එම 35කට විතර අපි දැන් 12ක් විතර දාමු. දැන් රන් කරලා බලමු. now your grade is F කියලා එනවා. මේ ඇවිල්ලා මේකට කියනවා අපි ලොජිකල් පැටර්න් එකක්. වෙන්න මේ වගේ පැටර්න් එකක් චෙක් කරන එකක් තමයි ලොජිකල් පැටර්න් එක. දැන් තේරෙනවා මේ ස්විච් එක්ස්ප්‍රෙෂන් එක කොච්චර පවර්ෆුල්ද කියලා අපි තව ඉස්සරහට එක එක ඔය C# තියෙන පැටර්න් මැචින් වල ඊළඟ පාඩම් වලිනුත් බලමු.